විශ්වාස කරන්නේ නැති උන්ට, උඹලට බෑ කියන උන්ට, උඹලව පල්ලෙහාට දාලා තියෙන උන්ට එවෙලේ උත්තර දෙන්න එපා. වැඩේ කරලා සුපිරි රිටර්න් එකක් දීලා පෙන්නන්න ළමයි. උන්ගේ කයි කතන්දර වළංගු වෙන්නේ නැති තැනට දාලා පෙන්නන්න. මම කිව්වා මං ඔන්න කරලා පෙන්නුවා. එහෙම දෙන්න උත්තරයක්. ඒ තියෙන තරහ, ඒ තියෙන දුක වගේ එක අනිත් පැත්තට හරවන්න. ඒකෙන් වැඩ කරන්න පටන් ගන්න. ඒක ඔයාගේ වැඩේට හේතුවක් කරගන්න. අනිත් පැත්තට වැඩේ කරලා ඇවිල්ලා පෙන්නන්න. කෝ දැන් බෑ කිව්වා නේද? මොකද්ද මේ කරලා තියෙන්නේ? මං කරානේ කියලා. එතනින් ඉස්සරහට ආයේ කතන්දර කියන්නේ නෑ කවුරුත්. එහෙම එකක් හදන්න. එතනින් එන කොන්ෆිඩන්ස් එක ඔයාට. මොකා බෑ කිව්වත් ඔයා දන්නවා ඔයාට පුළුවන් කියලා. එහෙම එකක් එනවනේ. ඔයා කාගෙන යනවනේ ඊට පස්සේ. ඒ ලෙවල් වලින් මාර කොන්ෆිඩන්ස් එකක් හැදෙන්නේ. Taman ඔය අනුන් බෑ කියන එකක් කරාම පට්ට කොන්ෆිඩන්ස් හැදෙන්න ළමයි. එහෙම කරන්න. ඔයාට බෑ කියන එකම කරලා පෙන්නන්න. බෑ කියන ගානට ඒක කරන්න හේතුවක් කරගන්න.